යාළුවනේ ඔයගොල්ලෝම එකතු වෙලා ඉන්නේ ඔක්කොමගේ YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්නේ සුපිරිම වැඩ කෑල්ලක් ගැන. ඉතින් ඒ තමයි ඔයගොල්ලෝ දන්නේ නැති notification panel එකේ notification bar එකේ උන්ට සාමාන්‍යයෙන් උතර icons ටිකක් තියෙන මේක. මේ icons ටික පොඩි icon ප්‍රමාණයක් තියෙන. ඉතින් ඔයගොල්ලෝ දන්නේ නැති මේ අලුතෙන් icons add කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ නම් වෙනදී මෙතන උඩ dot තුන ඔබලා button order කියන එකට ගියාම පස්සේ යටම තියෙන යටමව නම් අපිට දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මීට අමතරව අපිට icons ඇඩ් කරගන්න බෑනේ. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද සුපිරි වැඩ කෑලි ගොඩක් තියෙන icons ඇඩ් කරගන්න කියලා. ඉතින් එහෙනම් බලමු කොහොමද වැඩේ කරන්න කියලා. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම යන්න ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ setting වලට ගියාට පස්සේ ඔයගොල්ලෝ යන්න developer option වලට. ඉතින් developer option නැත්තම් මම කලිනුත් කියලා තියෙනවා ඔයගොල්ලන් යන්න about phone එකට ගිහලා software information එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට build number කියලා එකක් තියෙනවා. ඒකට 10 පාරක් විතර click කළාට පස්සේ ඔයගොල්ලන්ගේ developer option enable වෙනවා. ඉතින් ඔයගොල්ලෝ නැවතත් යන්න back ගිහිල්ලා setting වලට ගිහලා setting වල පළවෙනිම තියෙනවා developer options කියලා. ඉතින් ඔයගොල්ලෝ ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලෝ පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයගොල්ලෝ බලගන්න පුළුවන් quick settings developer tiles කියලා දෙනවා. අන්න ඒක ඔබන්න. ඒක ඔබුවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ දෙයක් තියෙනවා. මේ තියෙන එක option ටික. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ තියෙන option ටික ඔයගොල්ලන්ගේ notification panel එකට දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති උඩම තියෙන දෙක දැන්ටමත් ටික් දෙකක් වැඩිලා තියෙනවා. ඒ කියන්නේ ඒක දැන්ටමත් notification එකට දාගන්න පුළුවන් තත්ත්වය තමයි තියෙන්නේ. ඉතින් දැන් අපි මේ අනිත් ඔක්කොටම ටික දාගමු. ටික දාලා ඔයගොල්ලෝ back යන්න. back ගිහලා ඔයගොල්ලෝ notification bar එක පල්ලෙහාට අදින්නකො. පල්ලෙහාට ඇදලා ඔයගොල්ලෝ කලින් වගේ මේ පැත්තට පොඩ්ඩක් ගිහින් බලන්න ඇවිල්ලා නැහැ නේද? ඇවිල්ලා නැත්නම් ඔයගොල්ලෝ උඩ තියෙන ඔයගොල්ලෝ පේනද උඩ new කියලා ඇවිල්ලා තියෙන රතු පාටින් තැඹිලි පාටින් පොඩි එන්න ගොඩක් කියලා දෙනවා. අන්න එතන ඒ තියෙන තිත්තුන ඔබන්න. තිත්තුන ඔබුවට පස්සේ button order කියන එකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලෝ පේනද අලුතෙන් add වෙලා තියෙන ඒවාට යට තියෙන දැන් මේ ටික අපි අපේ navigation panel එකට ඇදලා දාගන්න ඕනේ. ඉතින් එතකොට ඔයගොල්ලෝ මේ තියෙන පළවෙනි එක මම කොහොම touch කරලා drag කරලා මෙතන drop කරනවා මෙතනට. ඉතින් ඒ වගේම අනිත් ටිකත් මම මෙහෙම කරනවා. ඔයගොල්ලොත් ඒ දෙනුම් කරගන්න. ඊට පස්සේ මේකත් මම මෙතනට එහෙම දාගන්නවා. ඔයාලා බලන්න private mode කියලා එකකුත් ඇවිල්ලා තියෙනවා. screen record කියලා එකක් කලින් තිබ්බා. screen server කියලා එකකුත් තියෙනවා. හරි දැන් ඒ ටික හරි. ඊට පස්සේ මම මෙතන done කියන එක ඔබනවා. done කියන එක ඔබුවාට පස්සේ ඔයගොල්ලන්ට පේනවාදී අලුත් icons ටික අලුත් option ටික අපේ notification panel එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි එහෙනම් බලමු මේකෙන් මේවාගේ මොනවද වැඩ කියලා ටික කියලා. ඉතින් ඉස්සෙල්ලාම මම show layout boundaries කියන එක ඔබනවා. ඒක ඔබට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති දැන් සුපිරිම වැඩ කැලලක් කියලා දෙන කියන්නේ ඒකෙන් වෙන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ display එකේ තියෙන layout ටික වෙන්න වශයෙන් වෙන් කරලා පෙන්නන. ඉතින් මේක ගොඩක්ම ඕන වෙන්නේ developer කෙනෙක්ට. කියන්නේ app හදන කෙනෙකුට තමයි මේක ගොඩක්ම ඕන වෙන්නේ. මේකත් ඔයගොල්ලන්ට සුපිරි කියලා හිතන එක දාලා පොඩ්ඩක් කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා GPU rendering profile කියන එක තමයි මේ තියෙන්නේ. ඊපස්සේ මම ඒකත් ඔබලා ඕනනම් පෙන්නන්න. ඉතින් මේ විදිහට රෙබුවට පස්සේ ඔයාලා පේනවාද යටින් වෙන එක පස්තාරයක් වගේ ලස්සන ටයිල් දෙන පාට පාටින්. ඉතින් මේකත් සුපිරියම ඔප්ෂන් එකක් තමයි. ඔයගොල්ලෝ එක එක ඔබන්න එක එක ඔබද්දි ඔයගොල්ලන්ට එක එක දේවල් දෙනවා. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ මේ පස්තාර යනවා පේනවා. ඒ වගේ සුපිරි වැඩ කියලා ගොඩක් තියෙනවා ඉතින් මේකෙත්. ඉතින් ඊට පස්සේ මම ආයෙත් notification panel එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්න මම ඒක off කරන අන්දරට. ඊට පස්සේ තියෙනවා force RTL layout කියන. ඉතින් මේකේ වෙන්නේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ වම දකුණ මාරු වෙන එක. ඉතින් ඔයගොල්ලන්ට ඕන කරලා බලන්න පුළුවන්. ඉතින් මම එකත් ඔයගොල්ලන්ට කරලා පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවාද මම ඒක එබුවට පස්සේ මගේ තියෙන හැම දෙයකම හැම icon එකම වචන වල පැත්ත මාරු වෙන අනෙත් හැම දෙයකම පැත්ත මාරුලා තමයි පේන්නේ. ඔයගොල්ලෝ පේනවාද කලින් notification bar එකේ උඩ තිබ්බ icon ටික තිබ්බ දකුණු පැත්ත දැන් තියෙනවා වම් පැත්තේ. ඒ වගේ මේ හැම icon එකම අනිත් පැත්තත් හැරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි ඒක වෙන්නේ. ඔයගොල්ලන්ට පේනවාද මම ඕන ඔයගොල්ලන්ගේ setting වලට ආයෙ ගිහලා පෙන්නුවොත් setting එක හොයාගන්න බැරුව යම නැත්නම් අනිත් පැත්ත හැරලා තියෙනවා. ඔයාලා දැන් පේනවාද හැමදේම අනිත් පැත්ත හැරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ලත් මේකට ආසයි නම් ඔයගොල්ලන්ටත් මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි ආයෙත් ගිහලා බලමු තව මොනවද අලුත් option තියෙන්නේ කියලා. ඉතින් මම ඒක off කරනවා. off කරාට පස්සේ ඔයගොල්ලොන්ට window animation scale ඔයගොල්ලෝ දන්නද මම කලින් වීඩියෝ එකේදී කරා අපේ ෆෝන් එකේ ස්පීඩ් එක වැඩි කරන්න අඩු කරන්න කොහොමද මේ animation වෙන scale එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඒක on කරන්න. දැක්කද ඔයගොල්ලන්ට පේනවාද
අපේ ඇනිමේෂන් ස්කේල් එක අඩු වුණා. ඒ කියන්නේ ටිකක් ස්ලෝ ගතියක් තමයි දැන් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ආයෙත් පල්ලෙහාට ඇද්දලා ආයේ ඒක අයින් කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් තමයි මේකේ වෙන්නේ. ඊට පස්සේ දෙනවා ස්කින් සර්වර් එක. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට ඔන් කරගන්න පුළුවන්. හරි ඒක පෙන්වන්න විදියක් නැහැ. මොකද මේක ටිකක් එන්න වෙලා යනවා. ඔයගොල්ලෝ මේ විදිහට එක එක දේවල් කරලා බලන්න. ඉතින් ඔයගොල්ලොන්ට ලස්සන දේවල් කරන්න පුළුවන්. ඒකට එහෙනම් යාළුවනේ මේ වගේ සුපිරිම අලුත් වැඩ කියලා ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් පල්ලෙහාදී රතු පාට subscribe කරන්න එක ඔබලා මගේ channel එක subscribe කරන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට ජය වේවා. අපි ඔක්කොම මේකේ